මගේ නම දොන් ජූට් නිමල් මගේ දැනට වයස 57යි මං අවුරුදු 13 ඉඳලා තමයි දීවර කර්මාන්තයට එදුනේ අපි සුළුපන් දීවරය නම් සාමාන්‍යයෙන් පාන්දර දෙකෙන් පස්සේ තමයි මුහුදු යන්නේ මුහුදු ගිහිල්ලා නම් ඉතින් පෑය දෙක තුනෙන් ගොඩ බිම කරා යනවා ඊට පස්සේ ගොඩ බිම කරා ඇවිල්ලා කොහොමද පෑය දෙක තුනක් සමහර ලාවකට මේ දැල් බේරන්න වැඩ කරන්න තියෙනවා ඉතින් දවස ගෙවෙන්නේ ඕකෙන් තමයි මම මදුසාන් ප්‍රබෝධන නොනිස් මට වයස අවුරුදු 30ක් වෙනවා දැන් මම විවාහකයි මට දරුවන් දෙදෙනෙක් ඉන්නවා මම දැන් මේ කරන්නේ මගේ රැකියාව විදියට දීවර රැකියාව මේ අපිට මේ අපේ වෙල්ලබඩ ජනතාවට ආර්ථික අර්බුදය ආවට පස්සේ බොහොම කරදරයට පත් වුණා ඒ කියන්නේ ළමයි කෝ අම්මා තාත්තා ඉස්කෝලේ යන ගන්නත් බැරි විදියට බොහොම අසහන විදියට පත් වුණා දෙවනි දරුවා ඉපදුනේ 2020 අවුරුද්දේ. ඒ අවුරුද්දේ තමයි කොරෝනා වසංගතය ආවේ. ඒ වෙලේ අපි ගොඩක් ආර්ථික දුෂ්කරතා වලට මේ මූණ දුන්නා. ඒ වෙලේ ඉතින් දරුවන්ගේ පෝෂණ ගැටලු නෑන්ට බලපෑවා අපිට. මේ බඩු මිලවල මිල එහෙම ඉහළ ගියා. සානාධාර මුදලින් අපි ගොඩක් ලොකු දේවල් කරගත්තා. අපිට ගෙවල් වලට ගන්න කෑම ගන්න තියෙන සල්ලි ඒවා වෙනම අතෑරලා අපිට ඒ වගේන් මේ දිවරම් පන්න ගන්න හැකියාව ලැබුණා. ඉතින් ගොඩක් ස්තුතියි ඒ වගේ මුදලක් අපිට ලබා දුන්නට. ඇත්ත වශයෙන්ම කියනනම් මට ලොකු සහනාධාරයක් ලැබුණා. ඒ මුදලෙන් මම දැල් ටිකක් ගත්තා. ඉතුරු මේ මාසේ ලැබිච්ච මුදලෙන් ගෙදරට කෑමට බඩු ඔක්කොම ගෙනත් දාගත්තා. සුළුපන්න දීවරයන්ට කියලා පිටරටකින් ලැබුණ නැති දෙයක් අපිට බොහොම සතුටුයි. මේ රැකියාවෙන් අපි බලාපොරොත්තු වෙන අපේ දරුවන් හොඳ තැනකට ගිහිල්ලා ඉගෙනගෙන හොඳ රැකියාවක් කරලා රටට වැඩදායි මිනිසුන් වගේ ඉඳී කියලා අපි බලාපොරොත්තු වෙනවා. රස්සා කරලා දරු පැටවුන්ව ඉස්සරහට ගෙනියන්න තමයි මගේ බලාපොරොත්තු උනේ. මගේ හුඟක් දුරට පුළුවන් වුණා මට ඉස්කෝලේ යල්ලා කරලා ඒ දරු පැටවුන් ඉස්සරහට ගෙනියන්න. ඉතින් මට තාමත් මේ මුහුදු යන්න පුළුවන්. ඒ මුහුදු ගිහිල්ලා ඉස්සරහට තියෙන මම බලාපොරොත්තු වෙන මුහුදු මෙයන්ට තමයි.